ඉන්ක් සුදන්ත ආරක්ෂාකාරී පූර්ණ මුඛ සෞඛ්‍ය විශේෂඥයා. පවුල් 250ක් ජීවත් වන බණ්ඩාරවෙල චෙල්සි වැත්ත ප්‍රදේශයේ ජනතාවට අදටත් නොවිසඳුණු ගැටලුවක් වී ඇත්තේ පානීය ජල අර්බුදයයි. මීට වසරකට පෙර යුනිසෙෆ් ආධාර යටතේ භූගත ජල උල්පතක් අසල පානීය ජලය ලබා දීමට ජල ව්‍යාපෘතියක් ආරම්භ කෙරුණද එය අතරමඟ නැවතත් මේ මින් ගම්මෙල්සියන් තවත් අසරණ වී සිටිනවා. ජල ටැංකි ඉදිකිරීමෙන් සීමා වී ඇති එම ව්‍යාපෘතියට නිසි ලෙස ජල නල සවිකර වැඩ නිමා කිරීමට වගකිව යුත්තන් ක්‍රියා කර නොමැති බව ගම්මෙල්සියන් පවසනවා. අවුරුදු 50ක් විතර තියෙනවා ඒ වතුර නෑ. අපි අරේ මෙහින් ගිල්ලා වතුර කලයක් ඉල්ලගෙන එන්න ඕනේ. අපිට පොඩක්වත් වතුර නෑ බොණ්ඩ. වතුර දෙන්න කියලා ටැංකි ඔක්කොම අදලා මේව කරා ඊට පස්සේ ඒක මකට දාලා ගියා ඒගොල්ලෝ. ලොකු පිනක් වෙයි අපිට වතුර අරන් දෙන එක. මේ අතර මධ්‍යම කඳුකරයේ නැගෙනහිර බැවුමි ජලපෝෂක ප්‍රදේශයක් ලෙස සැලකෙන හඟුරන් කිට ප්‍රදේශයේ දියතිලකපුර වැසියන්ද පානීය ජල ගැටලුවකට මුහුණ පා සිටිනවා. ජලමූලාශ්‍ර සිදියාමෙන් බීමට පවා ජලය පිටතින් රැගෙනීමට ගම්වැසියන්ට සිදුවෙලා 2017 වසරේදී රාජ්‍ය නොවන සංවිධානයක සහයෙන් රුපියල් මිලියන 5ක මුදලක් වැය කරමින් පානීය ජල යෝජනා ක්‍රමයක් ස්ථාපිත වුවත් ප්‍රධාන ජල ටැංකියට ජලය සපයා ගැනීමට නල නිද ඉඳිකර ඇත්තේ නිසි ජල මූලාශ්‍රයක් නොමැතිවයි. මේ හේතුවෙන් පවුල් හාරසියක ජනතාව දැඩි පීඩාවට පත්ව සිටිනවා. වටයිලලා දුන්නා කලගෙඩි 2යි 3යි තමයි ඒ දවස් 15 තරයක් වත් හම්බෙන්නේ. අද වන විටේම ජනතාවට ජලය සොයා විශාල දුරක් යාමට සිදුව තිබෙනවා. එදා ඉඳලා මේ ප්‍රශ්නේ තියෙනවා. දවස ගෙවෙන්නේ මේ ටැප් එක ළඟ තමයි. මීට පිළියමක් ලෙස දෛනිකව ජලය ලීටර් දසදහසක් ලබා ගැනීමට හැකි ස්ථානයක් පෙර දිනේ විශ්වවිද්‍යාලයේ භූ පරීක්ෂකවරුන් පෙන්වා දී ඇති අතර ඊට වැය වෙන මුදල රුපියල් ලක්ෂ 8ක්. කෙසේ වෙතත් ගම්මානයේ ජල ව්‍යාපෘතියට වෙන් කර තිබූ මුදල අවසන් වීම හේතුවෙන් අලුතින් නල නිදක් ස්ථාපිත කිරීමට අද වන විට ප්‍රතිපාදන නොමැති වී තිබෙනවා. කවුරු හෝ මැදිහත්වලා මෙතන අපිට මේ නලින් ඉදිරි කර ගැනීම සඳහා සහායක වෙනවනා ඉතාම වටිනවා මේ වෙලාවේ හැටියට. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.